මුන්නාන්සට අවස්ථාවක් තියෙනවා 300ක් මරපු 500ක් තුවල්ලපු මේ ආණ්ඩුව ගෙදරින්න පාස්කෝ ත්‍රස්ත ප්‍රහාරයෙන් පසුව කිතුනු ජනතාව වෙනුවෙන් පාර්ලිමේන්තුව තුල සහ ඉන් පිටත පක්ෂ ભેදයකින් තොරව અભීතව හඬ නැගූ ඔහු දිස්ත්‍රික් නායක ගරු ප්‍රසන්න රණතුංග මැතිතුමාට අයුමේ ශක්තියක් වූ ප්‍රජා සංවර්ධන රාජ්‍ය මාත්‍ය නිමල් ලංසා මැතිදුන් මෙවරත් උබේ මනාපෙන් දියවන්නා සටනට සූදානම්.